Lucky Production. අයියෝ රෙඩි තියන්කෝ බං. ඒ ටීම් කෝඩ් එක දීලා හිටපන්. ආ අනිවාර්යෙන්ම මාත් එක්ක. ආ උඹ ආවද? හරි හරි මැච් එක දාපන්. බං උඹට පින් එක නැද්ද බං? පින් එක තියෙනවා උඹ තියෙනවා බං. අඩෝ මටත් ගේම් එකක් ගහන්න දියන්කෝ බං. අයියෝ අදයක් එන්නේ නැතුව හිටපන්කෝ ගහන්න දීපන්කෝ බං. හරි හරි බං උඹලා ගහපල්ලකෝ බං. ඒ එනවා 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 ඔන්න එනවා. මොකද්ද ඒ සද්දේ? ඒ ඒ ආවා ආවා ඕන් ආවා ඈ. ඕන් ඔතන හැංගුණා ඔතන හැංගුණා. හරි හරි දැක්ක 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 දැක්ක. ගහට මුවා වෙලා ඉන්නේ. මුන් මට ගහන්න නේද කතා වෙන්නේ? දැම්ම දැම්මා ඕන් ඔල දැම්මා. ඔළුව දාද්දි ඔළුවටම ගහපන්. ඊ ඊ ගහන්න එපා ගහන්න එපා එනකල් ඉඳලා ගහපන් එනකල් ඉඳලා ගහපන්. තොපි මට ගහන්න වැරදි නේද මල්ලි? මූ මහා බොටෙක් බං. අද ඕකගේ ඔළුව කනවා මම. මූත් එක්ක බෑනේ බං. හරි හරි ඌ වැඩක් නෑ බං ඌ හැංගිලාම ඉන්නේ. ඔව් ඔව් බං ඔක බොටා. ඇයි බං ගැහුවේ? ගහපන් බං. මොකද කරන්නේ? මං ඉස්සරහින් එනකන් බලන් ඉන්නේ. ඉස්සරහින් ගියොත් නම් වෙඩි තියෙනවා ෂුවර්. මං යනවා පස්සහින්. උඹලා හැප්පෙන්නේ වැරදි මිනිහා එක්ක බොලා. කවුද බං මේ? ඒ බෑ බෑ බෑ. ඇයි උඹලා දුවන්නේ? බය බය ඔය හිටපියන්. උන් ආවා මට වෙඩි තියන්න. හ්ම්. තෝ කොහෙද ගියේ? පොඩි මූත්‍රා බරක් ඇවිත් චෝ කරන්න ගියා වෙන්න. තොපි කාට ගහන්නද කතා වුනේ? ඈ? අයියෝ බැන්ඩු මාමටත් පිස්සුනේ අපි මේ ගේම් එකේ එකට ගගා හිටියේ. තොපි මට ගහන්න නෙවෙයිද කතා වුනේ? පිස්සුද බැන්ඩු මාමේ අපි මේ ගේම් එකේ එකට ගගා හිටියේ. සෑ සෑහෙන අවුල් නේද පුතා? එහෙනම් කියපු විදිහට වැඩේ කරපන්. Camera rolling action. හරි හරි හොඳට යනවා ගාපන් ගාපන් ගාපන්. මේ පාර මුන් ටික ගහ ගන්නවා නේද? සෙල්ලම් කරන්න කියලා කැලෑ ගාන රිංගල මුන් ඔව්වා තමා කරන්නේ. මේ විදියට ගියොත් එකෙක්ගේ බෙල්ලක් කඩලා යයි. ඊට කලින් ගිහින් එක බේරන්න ඕන. ඒ නවත්තපල්ලා නවත්තපල්ලා නවත්තපිය ඔය ගහගන්න එක නවත්තපිය. ඉඳ ඉඳ. නවත්තපිය නවත්තපිය ඔය ගහගන්න එක නවත්තපිය. බැන්ඩු මාමේ බැන්ඩු මාමේ මොකද මෙතන කරන්නේ? මොකද මේ උඹලා මහ කැලේට ඇවිල්ලා ගහගන්නේ? හ්ම්? ඒ ඒ ඒ කට් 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 කවුද මේ මැදින් බැලුව බූරුවා? යකෝ බැන්ඩු මාමා නේද? කවුද බැන්ඩු මාමට ගෑවුවේ? මම හිතුවෙත් ඒක වීඩියෝ එකේ කෑල්ලක් කියලා බං. බැන්ඩු මාමේ නැගිටින්න බැන්ඩු මාමේ බැන්ඩු මාමේ. බැන්ඩු මාමේ බැන්ඩු මාමට මාව පේනවද? බැන්ඩු මාමේ බැන්ඩු මාමේ. ඇයි යකෝ මෙයා හිංසකයට ගැහුවේ? බැන්ඩු මාමේ බැන්ඩු මාමේ බැන්ඩු මාමේ බැන්ඩු මාමේ කතා කරන්නේ. බැන්ඩු මාමේ බැන්ඩු මාමේ මට මාව පේනවා. බැන්ඩු මාමේ බැන්ඩු මාමේ මාමේ. අයියෝ බැන්ඩු මාමේ මොකටද මැදින් බැන්නේ? දැන් සනීපයි නේද? මගේ ඔළුව නෑ යනවා ලිසමං. අපි කෑවොත් අපි බොනවා. අපි බිව්වොත් අපි කනවා. That's my theory යකෝ. උම්මට කියන්නේ කුට්ටා. ලස්ස ගණන් හම්බ කරන කුට්ටා. කච්චල් කාශේ අම්මේ අම්මේ අම්මේ. ඒ වතුරේ දා වතුරේ දා. ඉඩා ඉඩා නැවතලා වතුර ටිකක් බීලා පලයන්. දැන් මමද දුවන්නේ උඹද දුවන්නේ? කවුද යකෝ කෑ ගහන්නේ? කවුද යකෝ අර දුවන්නේ? ඒ ජනියා එනවා ජනියා එනවා බං ජනියා. ළඟම එනවා ජනියා එනවා ඒ ජනියා. දුවපන් ජනියා එනවා ජනියා එනවා ඒ ජනියා දැන් නම් ළඟම එන්නේ ජනියා එනවා. තනිය තනිය ඔද අම්මා තනියා දුවපල්ලා තනියා එනවා දුවපන්. මාමේ මාමා මොකටද දුවන්නේ? පුතේ තනියා තනියා දුවපන් දුවපන්. ඈ තනියා? ඒයි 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 කට් කට් කට්. මොන මගුලක්ද මාමේ කරන්නේ? ඇයි පුතේ තනියා තනියා දුවපල්ලා. මොන තනියද මාමේ? මූ තනියා නෙමෙයි මූ ජනියා. අනේ බුදු මාමේ එක්කෝ මේ වැඩේ මාම කරන්න ඕනි නැත්තම් අපිට මේ වැඩේ කරන්න දෙන්න ඕනි. ඈ බොල තෝ කියන්නේ තනියා එද්දි මට තනියත් එක්ක හුරතල් වෙන්න කියලාද? අර එකෙක් කෑ ගැහුවා නේද තනියා එනවා තනියා එනවා දුවපන් දුවපන් තනියා එනවා කියලා. ඉතින් යකෝ තනියා එනකොට මට හුරතල් වෙවී ඉන්නද කියන්නේ තනියත් එක්ක? ඔය ආයෙත් කියනවා තනියා එනවා කියලා නෙවෙයිනේ මාමේ කිව්වේ ජනියා එනවා කියලා නේ කිව්වේ. දැන් ජනියත් හරි දැන් තනියත් හරි. තොපි මොකටද යකෝ මේ කෑ ගගා ගම වටේ දුවන්නේ? මට ඒක කියපන්කෝ. මාමේ අපි මේ YouTube channel එකක් කරනවා. ඒකට මේ වීඩියෝ එකක් කරන ගමන් හිටියේ. මාමා හැම වෙලේම මැදින් පැනලා කනවනේ මේක. ආ එහෙමද? නෑ මූ නම් කෑවා වීඩියෝ එක. මොනවද බං දන්නේ? සෑහෙන අවුල් වුණානේ පුතා. මගේ පණ කියාලා නළලත සිඹලා සුරතල් වූ හැටි මට සිහි වෙනවා දැස පලාගෙන. මැණික උඹ රිද්දුවේ වැරදි මිනිහව. මැණික උඹ ගියත් වෙන එකෙක් පතාන දවසක එන්න වෙයි උඹට අඬාගෙන. එදාට මම යන්නේ බිම බලාගෙන. හැබැයි පණ පිටින් හිටියොත් මැණික එල්ලෙන්න මට මේ ගෙටේ දන්නේ දන්නේ නෑනේ. කවුද යකෝ? අර නසරානියා නේද? ඊසර කොළුවෝ මක්කක් කරනවද කහ උඩට වෙල? වැඩක් නෑ බැන්ඩෝ මම කියලා මගේ දෝණි මම දාලා ගියා. ඉතින් මොන මක්ක කරන්නද යකෝ ගහ උඩට නැංගේ? දෝණි නැති ජීවිතේ මට වැඩක් නෑ බැන්ඩෝ මාමේ. මම මේ ලෝකෙන් සමුගන්නවා. මට මේ ගැටේ දාලා දෙන්නකෝ. ඔයත්. මූ අදත් වීඩියෝ එකක් වෙන්න කරනව ඇත්ති. රැවටෙන්න හොඳ නෑ. රැවටුන් නෑ වගේ ඉන්න ඕනේ. අද නම් මාව රවට්ටන්න බොට බෑ බොල. කාරි නෑ කාරි නෑ. දාමුකෝ බලන්න. ආ බැන්ඩෝ මාමේ. පේනවනේ. හැබැයි මොන දේ කරත් කමක් නෑ පරිස්සමින්. හරි දාන්න බැන්ඩෝ මාමේ. අල්ලගනි. ඕ නෑ ඕන ඕ. Thank you හොඳේ. මැරිලා පැයක් ආදරේ හදවත ඉන්නේ ඈ. මොනවා වුණත් කමක් නෑ කරන දෙයක් පරිස්සමින්. ඊයේ මම මෙතනින් යනකොට මෙහෙන් පොළක ගහ උඩ ඔයත් තමයි යකෝ. මෙහෙම මෙහෙම පෙනේ කරේ මට. ආ එහෙමද? බැන්ඩෝ මාමට ෂුවර්ද දැක්කේ පෙනේම කියලා? ආයෙත් අහලා මෙහෙන් පයන්න. කමක් නෑ බැන්ඩෝ මාමේ මං කොහොම මැරෙන්න ඉන්නේ ගානේ. හරි හරි හරි. අපි ගියා. කරන දෙයක් පරිස්සමින්. ඔන්න ඔය ලණුවක් දිරලා තියෙන්නේ. හරි හරි මාමේ ආදරේ හොඳේ. අද මම එල්ලෙන්නේ සුදු දෝණියට උණ ගැනෙන්න. සෑ ළඟදි මුකුත් හොයාගන්නත් බැරි වුණා. වේලෙනවනේ මේ වීම නැතුව රෙද්ද. අයියෝ සල්ලි නැතුව ඉන්නේ අතේ සතේ නෑ. සි. ආ කොල්ලෝ ටික. හලෝ බැන්දු මාමේ කොහොමද ඉතින්? කොල්ලෝ කොහෙ දෑ මේ සුදු ඇඳගෙන? උඹලා උතෙන් වීඩියෝ එකක්වත් කරන්නේ නෑ? මොන වීඩියෝද මාමේ? අපි මේ මල ගෙදරක යන ගමන් ඉන්නේ. හැබැයිට කවුද බං මැරිලා තියෙන්නේ? අර අපිත් එක්ක වීඩියෝ කරපු පොඩි කොල්ලා ඊසර ඌගේ කෙල්ල දාලා ගියා කියලා එල්ල මැල්ලනේ ඊයේ. කවුද? කවුද ඒ කියන පොඩි කොල්ලා? ඊසර මාමේ අර ඊසර කියන්නේ. ආ ඊසර කොළුවා. ඊසර කොළුවානේ. ඈ